මගේ නම සංජනා නේත්‍රා. මම ආවේ කුරුණෑගල ඉඳලා මේ ආයතනයේට. මම යන්නේ සිංගප්පූරුවට. මගේ ප්‍රෝග්‍රෑම් එක ටූරිසම් ඇන්ඩ් හොස්පිටැලිටි මැනේජ්මන්ට්. මම මේ ආයතනය ගැන දැනගත්තේ මගේ යාළුවෙක්ගෙන්. මම මේ ස්ටඩි ඇඩ්වයිසර් ආයතනය highly recommend කරනවා. මට ගොඩක් සහයෝගයක් ලබා දුන්න මේ ආයතනය. ස්ටඩි ඇඩ්වයිසර් ආයතනයේ මට ලබා දුන්න සර්විස් එක ගොඩක් ෆ්‍රෙන්ඩ්ලි. මගේ වීසා එක ඉතාම ඉක්මනට මට ලැබුණා. සති 3ක් වගේ කාලයක් ඇතුළත මට මගේ වීසා එක ලැබුණා. ඉතින් ගොඩක් සතුටුයි මට. අද මට සිංගප්පූරුවට යන්න chance එක හම්බෙලා තියෙනවා. ඉතින් මම මේ ආයතනය ස්ටඩි ඇඩ්වයිසර් ආයතනය highly recommend කරනවා. Thank you.